ඉතින් ආයිබෝන් සුබ දවසක් සුබ අලුත් අවුරුද්ද 2022. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට අරන් එන්න ආවේ ටිකක් වෙනස් දෙයක් බලමු අපි මොකද්ද කරන්න යන්නේ කියලා. මේ ගොඩ දිනෙකට තියෙනවා මෝටර් රථ, මෝටර් කාර්, කැබ්ස්, ඊට පස්සේ වෑන්ස්, ඒ වගේ දේවල් වල මේ ඉන්ටීරියර් පැත්ත ගැන තමයි අද මම වීඩියෝ එකෙන් ඔයාලට පොඩි ලෙසන් එකක් කිව්වොත් හරි, මේක ලෙසන් එකක් වගේම මේක එක්ස්පීරියන්ස් එකක් විදිහට ගන්න. මම දන්නවා මේ වීඩියෝ එක බලන හොඟ දෙනකොට වාහනයක් තියෙනවා තමන්ගෙම කියලා. ඉතින් මම අද ඉන්ටීරියර් ක්ලීන් කරන විදිය විනාඩි 5න් කොහොමද මේ වාහනේ මේ ඉන්ටීරියර් එක ක්ලීන් කරන්න කියන එක තමයි කරන්න යන්නේ. හොඳට බලන්න මගේ මේ ඩෑෂ්බෝඩ්ස්, ඊට පස්සේ මේ පාර්ට්ස් කෑලි වල මේ ABS ප්ලාස්ටික් වල මේ ඩෑෂ්බෝඩ් එකේ පොඩි ෆ්ලංක්ස් වගේ මතු වෙලා තියෙනවා. මේක අපි ඔක්කොටම වගේ මේ වැහි කාලෙට මුණ දෙන්න වෙන ගැටලුවක්. ඉතින් මේ ගැටලුව විසඳ ගන්න පුළුවන් ඇමරිකානු නිෂ්පාදනයක් ගැන තමයි මම අද කියන්න යන්නේ. මේක මේඩ් ඉන් ශ්‍රී ලංකා, මේඩ් ඉන් ඉන්දියා, පාකිස්තාන්, චයිනා නෙමෙයි, ඇමරිකන්. ඉතින් අපි බලමු මොකක්ද මේ ප්‍රොඩක්ට් එක කියලා. මේ තියෙන්නේ සිමොනයිස් ඕන එකක් කියන්න පුළුවන්. මේක ඇත්තටම බෙස්ට් ප්‍රොඩක්ට් එකක්. මේක ලංකාවේ අපිට ගන්න තියෙන හොඳම ප්‍රොඩක්ෂන්ස් වලින් එකක්. මේක තමයි මම යූස් කරන්නේ. මේක මේඩ් ඉන් මේක USA, මේක US වලින් මේඩ් කරලා තියෙන්නේ made for UK වලට. ඉතින් UK වාහන මම කියන්නේ මේක ජපාන් වාහන වලට පාවිච්චි කරන්න කියලා. ඕනම චයිනා, ඉන්දියන් ඕනම වාහනයකට පාවිච්චි කරන්න හොඳ ප්‍රතිඵල තියෙනවා. මිලිලීටර් 100ක බෝතලයක් තමයි එන්නේ. ඉතින් මේ බෝතලේ මේ සිමොනයිස් එක මෙතන තියෙන ඉන්ස්ට්‍රක්ෂන් ටික කොහොමද මොකටද මේක යූස් කරන්න පුළුවන් කියන එක මෙතනදී අපි බලා ගන්න පුළුවන්. ලොකු ඉංග්‍රීසි අවශ්‍ය නැහැ. මම කියන්නම් කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. මේක අපි බලමු කොහොමද අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. ටික කළා මෝඩි අරින්න ඕනේ. රයිට්. ඊට පස්සේ එච්චර බරක් නැහැ, ලොකු බරක් නැහැ මේකේ. මේක පොඩි සුළු ප්‍රමාණයක් ගන්න ඕනේ, ටිකක් කොටන් වගේ රෙද්දකට ගන්න. මොකද ඩෑෂ්බෝඩ් එකෙම සීරෙන්නේ නැති විදිහේ. මම දිගට මේ රෙද්ද තමයි පාවිච්චි කරේ. මේ ඒක නිසා පොඩ්ඩක් අර අපිරිසිදු ගතියක් තියෙනවා. ඒක එච්චර ගණන් ගන්න එපා. දැන් පොඩි ප්‍රමාණයක් ගන්න ඕනේ මේක. මොකද මිලිලීටර් 500 මං හිතන්නේ මේක හරියට තියාගත්තොත් මේ බෝතලයක් ගෙනල්ලා මාස 6ක් විතර තියාගන්න පුළුවන්. මම ගානයි ගන්න පුළුවන් තැනයි ඔක්කොම විස්තර මේ වීඩියෝ එකේ අවසානයේ මම කියනවා. ඩිස්ක්‍රිප්ෂන් තීරේ බලන්න. මේ වීඩියෝ එක බලන ගමන් මාව subscribe කරන්න. bell icon එක click කරන්න. මේ වගේ වටිනා වීඩියෝ how to guide SL page එකෙන් වලට ලබා ගන්න පුළුවන්. මේ පේනෝනේ ගොඩක් ෆ්ලංක්ස් මතුවලා තියෙන, ගොඩක් සුදු පාට වගේ අර පොඩි මතුවෙච්ච ගතියක් තියෙනවා. පොඩ්ඩක් ඒ වගේ තැන්වල මේවා පොඩ්ඩක් ගන්න ඕනේ. මේක සෑහෙන වෙනසක් තියෙනවා. මේක පොඩ්ඩක් වෙලා තියලා ආපහු සැරයක් ඒ රෙදි කෑල්ලම පිහදාලා දාන්න ඕනේ. ලොකු වෙනසක් වලට පේනවා. මම වීඩියෝ එකේ මේක thumbnail එකේ තියෙනවා වගේම තමයි මම පෙන්නන්න තව පොඩ්ඩකින් කොහොමද කියලා. මම full dashboard එකයි full interior පැත්ත මම අද clean කරනවා විනාඩි 5ක් 10ක් ඇතුළත. ඔව් බලන්න මම දැන් clean කරලා ඉවරයි. හරි, පොඩ්ඩක් ඊට පස්සේ ඒකට උඩින් මම පොඩ්ඩක් මගේ රෙදි කෑල්ලෙන් මම පොඩ්ඩක් මේ පිය දාලා දාන එක විතරයි කරන්නේ. ලොකු පොලිෂ් එකක් මත වෙනවා. මේ පොලිෂ් එක මම නම් සාමාන්‍යයෙන් මාසයකට වාහනේ තියාගන්න පුළුවන්. මේ ප්‍රොඩක්ෂන් එකේ මේක ලංකාවේ ඩෑෂ්බෝඩ් ක්ලීනර්ස් තියෙනවා ගොඩක්. ඒක එච්චර සූටබල් නෑ මං හිතන්නේ. මොකද ටක් ගාලා දවසෙන් දෙකෙන් ආපහු වර සුදු පාට ෆ්ලංක්ස් ගතිය මත වෙනවා. ගමනක් ගිහලා ඇවිල්ලා ආපහු ඒක ඇප්ලයි කරන්න ඕනේ. මේක එහෙම නෑ, කිසිම ප්‍රශ්නයක් නෑ. බලන්න ඔයාලටම තේරෙයි වීඩියෝ එක බලනකොට කොහොමද තත්ත්වය කියලා. ඩෑෂ්බෝඩ් එකෙත් වීඩියෝ එක අතරතුර මොකද ඔක්කොම ඔයාලට බලාගෙන ඉන්න අමාරු නිසා මම ඒ ටික කට් කරලා තමයි මේ ඇප්ලයි කරනවා. මේ දෙවෙනි සැරේට මම ඒ රෙදි කෑල්ල අපෝ මේව ගන්න නැතුව රෙදි කෑල්ලෙන් පිය දාලා දානවා. මම හිතන්නේ පැහැදිලි වෙන්න ඕනේ ඔයාලට. මේ ප්‍රොඩක්ෂන් එක මම ඔයාලට අරන් එන්න හිතුවේ. මේක මොකද මමත් හොයපු දෙයක්, මටත් මේක ගන්න තිබ්බේ නෑ. මේක ගොඩක් අමාරුවෙන් හොයාගත්තේ. ඔයාලට පේනව නේද? දැන් දැක්කද බලන්න පොඩ්ඩක් ඩෑෂ්බෝඩ් එකේ හොඳ ඉන්ටීරියර් ෆිනිෂින් එකක් තියෙනවා. මම පැහැදිලි බලන්න ලස්සනට තියෙනවා. ඒ වගේ මගේ හෑන්ඩ් බ්‍රේක්ස් වල එතන තියෙන පොසිෂන් එකෙත් ක්ලීන් කරගන්න උවමනක් මට තියෙනවා. අපි ඩෑෂ්බෝඩ් එකේ ඩෑෂ්බෝඩ් කැබින් එක ටික ක්ලීන් කරගන්නවා.
රෙදි කෑල්ලම ඒ විදිහටම කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ ඒරියා එකේ අර පොඩි ගැටලු ටිකක් තිබ්බා. මම ඒක දැන් ක්ලීන් කරගෙන යනවා. අපිට පැහැදිලි නේද? බලන්න කොහොමද කොච්චර සාර්ථකද මේක කියන එක. ඇත්තටම මේක ලොකු මිලක් වෙන්නේ නැහැ. මේක ගන්න පුළුවන් තැන සහ මේකේ මිල අදාළ දුරකථන අංක ඔක්කොම මම ඩිස්ක්‍රිප්ෂන් තියරේ දාලා තියෙනවා. ඔයාලට එතෙන් අවශ්‍ය එයාලට කතා කරලා ෂොප් එකට කතා කරලා ගෙන්න ගන්න පුළුවන් ගෙදෙට්ටම. බලන්න ඉන්ටීරියර් මගේ හොඳටම වාහනේට නැග්ග වෙලාව ගෙනුවේ ලොකු වෙනසක් තියෙනවා. මේක තමයි මම බලාපොරොත්තු වුණේ. මොකද වාහනේ අපිත් සාමාන්‍ය ඉතින් මේක රුපියල් යම්කිසි මුදලක් ගෙවලා ලබා ගන්නේ මොකක් හරි අපිට උපයෝගීතාවයක් වුණාවක් තියෙනවනේ. ඉතින් බලන්න ඇත්තටම මේක ගැන මම සතුටුයි. මේ ප්‍රොඩක්ෂන් එක ගැන මට මේක ඔයාලට හඳුන්වලා දෙන්නත් පුළුවන්. ඒ ගැනත් ඇත්තටම සතුටුයි. බලන්න වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. ආපහු මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එකතු වෙමු.